ඉබේ වැටෙන හුස්ම අහලා තියෙනවද අහන්න හිතලා තියෙනවද ජීවත් වුණු දින ගණන් සතුටින් සැමරුවට ජීවත් වෙන්න තියෙන දවස් ගණන් කරලා තියෙනවද මේ වෙද්දි අපේ රටේ වසරකට වාර්තා වන ළමා පිළිකා රෝගීන් ප්‍රමාණය 700ත් 900ත් අතර ප්‍රමාණයක් වෙනවා උපතේ සිට අවුරුදු 19 දක්වා වයස් කාණ්ඩයේ හඳුනා ගන්නා පිළිකා රෝග ළමා පිළිකා විදිහට හඳුන්වන්න පුළුවන් ලෝකයේ සාමාන්‍යයෙන් ළමා පිළිකා රෝගීන් ලක්ෂ 4ක් විතර හඳුනා ගන්නවා බොහෝ ළමා පිළිකා සම්පූර්ණයෙන්ම සුව කරන්න පුළුවන් එහෙම දරුවන් සුව කරගෙන ඔවුන්ව නැවත සමාජගත කරන්න පුළුවන් නමුත් ගැටලුව මේ පිළිබඳ නිසි දැනුවත්කමක් නොමැති වීම ළමා පිළිකා යනු අවුරුදු 19ට අඩු ඕනෑම ළමයෙකුට සෑදී හැකි පිළිකාවන් රාශියක් තිබෙනවා මේ පිළිකා වලින් ප්‍රධාන වශයෙන්ම ලියුකීමියාව අංක 1 ස්ථානයට පැමිණ තිබෙනවා අපි ලංකාව අරගෙන බැලුවොත් එහෙම අවුරුදු 19ට අඩු ළමුන් වසරකට 750කට පමණ පිළිකා වැළඳී ඇති බව සෑම වසරේදීම අපි පසුගිය වසර කිහිපය සඳහා බැලුවොත් එහි ක්‍රමිකව යම් යම් වැඩිවීමක් අපිට දකින්න පුළුවන්. ලංකාවේ ළමා පිළිකා සඳහා ඇති එකම ප්‍රතිකාර ඒකකයේ තිබෙන්නේ මහරගම අපේක්ෂා රෝහලේ. එහි වාර්තු 4ක් මෙම ළමා පිළිකා රෝගීන් සඳහා බෙද දී තිබෙනවා. නමුත් ඔබ දන්නා පරිදි මෙම ළමා පිළිකා රෝගීන් සමග ප්‍රතිකාර කිරීමේදී එම ප්‍රතිකාර කරන පරිසරය රෝගියාට මෙන්ම ඔහු සමග සිටින ඔහුගේ බහරකාරයාට වගේම එම රෝගීන් බැලීමට පැමිණෙන පවුලේ අනිත් උදවිය යාළුවන්ටත් හිතකර පරිසරයක් වීම ඔවුන්ගේ මානසික ආතතිය වැඩි නොකරන පරිසරයක් වීම බොහොම වැදගත්. එම නිසා අපි ළමා ඒකකයේ හැටියට අපිට අවශ්‍යතාවයක් තිබෙනවා එම ළමා ඒකකයේ ඉඩ පහසුකම් වැඩි කිරීම. එම නිසා අපි මහරගම් පිළිකා රෝහලේ විශේෂඥ වෛද්‍යවරුන් ළමා පිළිකා සම්බන්ධ විශේෂඥ වෛද්‍යවරුන් වශයෙන් සින්න සමාජයෙන් මේ අවස්ථාවේදී ඉල්ලා තිබෙන්නේ හැකිනම් අපි සමග අත්පැල් බැඳගෙන එම කාර්යයට එකතු වෙන්න. ජාත්‍යන්තර සිංහ සමාජය සහ ශ්‍රී ලංකාවේ සිංහ සමාජය තුන්සියයි බීදක ප්‍රධාන වශයෙන් හඳුනාගත්ත සේවාංශ පහක් තියෙනවා. ඒ සේවාංශ පහෙන් එක සේවාංශයක් තමයි ළමා පිළිකා සම්බන්ධව කටයුතු කිරීම. මේ ළමා පිළිකා පිළිබඳව කටයුතු කිරීමේදී අපිට විශාල වැඩ කොටසක් කරන්න තියෙනවා ප්‍රජාව දැනුවත් කිරීමේ. ඒ නිසාවෙන් මේ අපි සේවාංශ බාරව පත් කරලා තියෙනවා එක සිංහ සමාජිකේ ඒකල සිංහ ඒකල ශ්‍රී නැ සිංහ සමාජයේ සිංහ ප්‍රතිවිරාජ් ඊට අමතරව ළමා පිළිකා පිළිබඳව ඒ විශේෂම අනුබද්ධිත විෂය පිළිබඳ දැනුමක් ඇති සිංහ සමාජිකේ පත් කරලා තියෙනවා වෛද්‍ය ඉසුරු විජේරත්න මේ වෛද්‍ය ඉසුරු විජේරත්න මේ පිළිබඳව ඉතා මැනවින් සමීක්ෂණයක් කරලා මෙය පිළිකා වර්ධනය වෙන වේගයට වඩා පිළිකා රෝගීන් බේරා ගැනීමේ සන්නට උරදීම සඳහා විශාල වැඩසටහනක් කිරීමට සැදී පැහැදී සිටින මේ දී ප්‍රධාන වශයෙන් පිළිකාව පිළිබඳව දැනුවත් වීම මධිකම තමයි පළවෙනි හේතුව. අපි සමාජයේ අධ්‍යයනය කරලා බලද්දී අපි දැක්කා සිංහ සමාජයේ සමාජිකාවන් හැටියට දෙමව්පියන්ගේ රෝග ලක්ෂණ පිළිබඳව සහ රෝග පිළිබඳව දැනුවත්කම අඩුවීම. ඉතින් අපි කල්පනා කරා මෙවර 2023-24 දිස්ත්‍රික් 306 B2 සිංහ සමාජයේ සමාජික සමාජිකාවන් විදිහට සමස්ත ලංකා දරුවන්ගේ දෙමව්පියන් මේ පිළිකා රෝග ලක්ෂණ පිළිබඳව දැනුවත් කිරීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කරන්නට. එමෙන්ම අපි බලාපොරොත්තු වෙනවා දැනට පිළිකා රෝගී ආසාදන තත්ත්වයෙන් පසුවන දරුදරියන්ගේ සහ ඒ දරුදරියන්ගේ පවුල්වල සමාජික සමාජිකාවන්ගේ අධ්‍යාපන මානසික ආර්ථික මෙන්ම සමාජීය සංවර්ධනයට සෘජු ලෙස හෝ වක්‍රව
දායකව ක්‍රියාත්මක වෙන්නට එමෙන්ම මහරගම අපේක්ෂා රෝහල දැනට කුඩා දරුවන් සඳහා ළමා පිළිකා රෝගී ආසාදිත දරුවන් සඳහා ප්‍රතිකාර කරන ලංකාවේ ඇති එකම එක රෝහලයි ඉතින් අපි තීරණය කළා මෙම රෝහලේ සංවර්ධනය කටයුතු සඳහා වක්ක ලෙස හෝ සුජි ලෙස දායක වෙන්නට ඉතින් අපි අදහස් කරලා තියෙනවා දැනට අඩුපාඩුවක් පවතින අපේ විශේෂඥ වෛද්‍යවරුන්ගේ ඉල්ලීම මත දැනට අඩුපාඩුවක් පවතින කුඩා ළමුන් සඳහා ප්‍රතිකාර කිරීමට අවශ්‍ය තුන් මහල් නේවාසික ප්‍රතිකාර වාට්ටු සංකීර්ණයක් ඉදිකිරීමට ඉතින් මෙවැනි වූ සුවිශේෂී කාරණා සහ ව්‍යාපෘති රාශියක් මෙවර අප දිස්ත්‍රික්කයේ සිංහාධිපති අනුර දිසානායක මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් පවත්වන්නට අපි සියලු කටයුතු මේ ආකාරයෙන් සූදානම් කරගෙන සිටිනවා ඉබේ වැටෙන හුස්ම විඳින්න ඔවුන්ට සහාය වන්න ජීවිතයේ දින ගණින්න නොව විඳින්න ඔබේ හදවත් යා කරන්න ජාත්‍යන්තර සිංහ සමාජයේ දිස්ත්‍රික් 306 B2 අභිමානයෙන් ඉදිරිපත් කරන අනාගත පුරවැසියන් නිරෝගිමත් කිරීම උදෙසා වත්මන් පරපුරේ සෞඛ්‍ය සත්කාරය පුනර්ජීවනය ලබන ජාතියේ අනාගතයේ මන්දහාසය මදහාසය